හයි පීචර්ස් කොහොමද ඔයාලට? අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ බොහොම වැදගත් දෙයක්. මේ වෙනකොට ලංකාවේ තියෙන සිටුේෂන් එකත් එක්ක ගොඩක් දෙනෙක් වෙන රටකට යන්න තමයි try කරන්නේ. අපේ වීඩියෝස් බලපු ගොඩක් දෙනෙක් අපෙන් ඇහුවා කොහොමද සිංගප්පූරුවේ ජොබ් එකක් හොයාගන්නේ කියලා. ඒ හින්දා මම හිතුවා හැමෝටම දැනගන්න මේ වීඩියෝ එක කරන්න. මේ වීඩියෝ එක මග අරින්න නැතුව සම්පූර්ණයෙන්ම බලන්න. එතකොට ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද සිංගප්පූරුවට එන්නේ, කොහොමද සිංගප්පූරුවේ ජොබ් එකක් හොයාගන්නේ කියලා. සිංගප්පූරුවට එන්න ලංකාවේ අයට on arrival වීසා තියෙන නිසා සිංගප්පූරුවට එන්න කලින් වෙනම වීසා ඇප්ලයි කරලා ගන්න ඕනි වෙන්නේ නැහැ. සිංගප්පූරුවට ආවහම හම්බ වෙන මේ විසිට් වීසා එකෙන් ඔයාට දවස් 30ක් සිංගප්පූරුවේ ඉන්න පුළුවන්. ඒ වුණාට මේ විසිට් වීසා එකෙන් මෙහෙ ජොබ් කරන්න බෑ. ඒක නීත්‍යානුකූලව තහනම්. සිංගප්පූරුවේ නීත්‍යානුකූලව වර්ක් කරන්න නම් වර්ක් පාස් එකක් ඕනි. සිංගප්පූරුවේ වර්ක් කරන්න වර්ක් පාසස් වර්ග ගොඩක් තියෙනවා. අපි දැන් බලමු ඒ මොනවද කියලා. මේ වර්ක් පාසස් වලින් ගොඩක්ම වැදගත් වෙන්නේ එම්ප්ලොයිමන්ට් පාස්, S පාස්, වර්ක් පර්මිට් කියන ඒවා. මේ වර්ක් පාසස් වලට අදාළ කන්ඩිෂන්ස් 2023 සැප්තැම්බර් 1 වෙනිදා ඉඳන් අලුතෙන් අප්ඩේට් වුණා. ඉතින් අද මගේ වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න හම්බ වෙන්නේ සිංගප්පූරුවේ අලුත්ම අප්ඩේටඩ් තොරතුරු. මේ ඉස්සරහට කියන්න යන විස්තර මම අරගත්තේ MOM වෙබ්සයිට් එකෙන්. MOM කියලා කියන්නේ Ministry of Manpower කියන එක කෙටි කරලා. සිංගප්පූරුවේ රැකියා සම්බන්ධ එහෙමත් නැත්නම් වර්ක් ෆෝස් එක සම්බන්ධ නීති රීති සහ ප්‍රතිපත්ති හදන ඒ වගේම ඒවා ක්‍රියාත්මක කරන රජයේ ආයතනයට තමයි MOM කියලා කියන්නේ. ඔයා සිංගප්පූරුවේ වර්ක් කරන්න බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බැලුවොත් ඔයාට සිංගප්පූරුවේ ජොබ් සම්බන්ධව තියෙන නීති රීති වගේම මොන වගේ පාසස්ද ඔයාට ලැබෙන්නේ වගේ ගොඩක් තොරතුරු දැනගන්න පුළුවන්. මේ MOM වෙබ්සයිට් එකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. දැන් අපි බලමු එම්ප්ලොයිමන්ට් පාස් එකක් කියලා කියන්නේ මොකක්ද කියලා. ප්‍රොෆෙෂනල් ලෙවල් එකේ ජොබ් එකක් කරන කෙනෙක්ට එහෙමත් නැත්නම් මැනේජ්මන්ට් හරි එක්සිකියුටිව් ලෙවල් එකේ ජොබ් එකක් කරන කෙනෙක්ට සිංගප්පූරුවේ වැඩ කරන්න අවසර දීලා තියෙන පාස් එක තමයි මේ එම්ප්ලොයිමන්ට් පාස් එකක් කියලා කියන්නේ. තවත් සරලව කියනවා නම් හයි ස්කිල්ඩ් වර්කර්ස්ලට තමයි මේ එම්ප්ලොයිමන්ට් පාස් එකක් හම්බ වෙන්නේ. මේ එම්ප්ලොයිමන්ට් පාස් එකට E-පාස් කියලාත් කියනවා. සිංගප්පූරුවේ මේ E-පාස් එකක් ගන්න නම් කන්ඩිෂන්ස් ටිකක් තියෙනවා. අලුත්ම අප්ඩේට් එකට අනුව E-පාස් එකකට එලිජිබල් වෙන්න ඔයාලා ස්ටේජ් දෙකක් සම්පූර්ණ කරන්න ඕනේ. අපි දැන් බලමු පළවෙනි ස්ටේජ් එක මොකක්ද කියලා. මේ අලුත්ම අප්ඩේට් එකට අනුව මේන්ලි E-පාස් එකක් ගන්න නම් ඔයාගේ අවම සැලරි එක සිංගප්පූරු ඩොලර්ස් 5000ක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ මන්ත්ලි සැලරි එක සිංගප්පූරු ඩොලර්ස් 5000ට වඩා වැඩි නම් තමයි ඔයාට එම්ප්ලොයිමන්ට් පාස් එකක් හම්බ වෙන්නේ. හැබැයි ඔයාගේ සැලරි එක සිංගප්පූරු ඩොලර්ස් 5000ක් වුණා කියලා ඔයාට E-පාස් එකක්ම ලැබෙන්නේ නැහැ. ඒක ඩිපෙන්ඩ් වෙනවා ඔයාගේ ක්වොලිෆිකේෂන්ස් එක්ක. ඒ වගේම ෆයිනෑන්ෂල් සර්විස් සෙක්ටර් එකේ අවම සැලරි එක සිංගප්පූරු ඩොලර්ස් 5500ක් වෙන්න ඕනි කියලා කන්ඩිෂන් එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාලගේ වයසත් එක්ක මේක නම් පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. MOM වෙබ්සයිට් එකේ වයසත් එක්ක මිනිමම් සැලරි එක කොහොමද වෙනස් වෙන්නේ කියලා පෙන්නලා තියෙනවා. මෙතනට ගිහින් ඔයාලට මේ ගැන වැඩි විස්තර දැනගන්න පුළුවන්. මේකේ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඒ වගේම ස්ටේජ් 2 එක විදිහට point based complementarity assessment framework එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඒක තමයි කොම්පස් කියලා කියන්නේ. ඉස්සර මේ විදිහ point based සිස්ටම් එකක් තිබුණේ නැහැ. 2023 සැප්තැම්බර් 1 වෙනිදා ඉඳන් තමයි මේ අලුත් සිස්ටම් එක හඳුන්වලා දීලා තියෙන්නේ. මේ කොම්පස් එක පාස් වෙන්න නම් ඔයාගේ ඇප්ලිකේෂන් එකට point 40ක් තියෙන්න ඕනේ. ඒ වගේම point 40ක් හෝ ඊට වඩා අරන් මේ කොම්පස් එක පාස් වුණාට වැඩක් නැහැ ඔයා පළවෙනි ස්ටේජ් එක. ඒ කියන්නේ EP qualifying salary එක fulfill කරලා නැත්නම් ඔයා eligible වෙන්නේ නැහැ E-පාස් එකකට. මෙතනදී ඔයාලගේ ඉන්ඩිවිජුවල් ක්වොලිෆිකේෂන්ස් වලට විතරක් නෙමෙයි ඔයාලව ජොබ් එකට ගන්න ෆර්ම් එක එහෙමත් නැත්නම් කම්පැනි එක අනුවත් පොයින්ට්ස් ඇඩ් වෙනවා. ඒ වගේම මෙතනදී ලකුණු දෙන්න ක්‍රයිටීරියා 4ක් කන්සිඩර් කරනවා. මේ අතරින් ඉන්ඩිවිජුවල් එහෙමත් නැත්නම් කැන්ඩිඩේට්ගේ පැත්තෙන් ක්‍රයිටීරියා දෙකකුත් ෆර්ම් එක පැත්තෙන් ක්‍රයිටීරියා දෙකකුත් සලකලා බලනවා. මේ එක ක්‍රයිටීරියා එකකට උපරිම පොයින්ට් 20ක් ගන්න පුළුවන්. කැන්ඩිඩේට්ගේ පැත්තෙන් පළවෙනි ක්‍රයිටීරියා එක තමයි සැලරි එක.
මේකෙදි සිංගප්පූරුවේ ඉන්න ලෝකල් PMETයාගේ සැලරි එකට සාපේක්ෂව ඔයාගේ සැලරි එක වැඩි වෙන්න ගන්න පුළුවන් පොයින්ට්ස් ප්‍රමාණය වැඩි වෙනවා. මෙතනදි ලෝකල් PMETලා කියලා කියන්නේ ප්‍රොෆෙෂනල්ස්, මැනේජර්ස්, එක්සිකියුටිව්ස්, ටෙක්නීෂියන්ස් කියන අයට. මේ ටේබල් එකෙන් පෙන්වන්නේ ඒ විදිහට කොච්චර පොයින්ට් ගාණක් earn කරගන්න පුළුවන්ද කියලා. කැන්ඩිඩේට්ගේ පැත්තෙන් දෙවැනි ක්‍රයිටීරියා එක තමයි qualifications. මේකෙදි ඔයා ඩිග්‍රී එක ගත්ත යුනිවර්සිටි එක අනුව ඔයාගේ එඩියුකේෂන් ක්වොලිෆිකේෂන්ස් එතකොට ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් වගේ දේවල් අනුව ලකුණු ලැබෙනවා. ඒ වගේම මෙතනදි ඩිග්‍රී එක හරි ඩිග්‍රී එකට සමාන ක්වොලිෆිකේෂන්ස් හරි නැති කෙනෙකුට උනත් අනිත් ක්‍රයිටීරියා වලින් ආම වශයෙන් පොයින්ට් 40ක් ගත්තොත් මේ කොම්පස් එක පාස් වෙන්න පුළුවන්. ඊළඟට ෆර්ම් එක පැත්තෙන් තියෙන ක්‍රයිටීරියා එක තමයි ඩයිවර්සිටි කියන්නේ. මෙතනදී ෆර්ම් එකේ ඉන්න PMET එම්ප්ලොයිස්ලාගේ නැෂනලිටි එක කැන්ඩිඩේට්ගේ නැෂනලිටි එකත් එක්ක කම්පෙයාර් කරලා බලලා තමයි ලකුණ දෙන්නේ. උදාහරණයක් විදිහට ශ්‍රී ලංකාවේ කෙනෙක් සිංගප්පූරුවේ ජොබ් එකකට යන්න හදන කම්පැනි එකේ ශ්‍රී ලංකන් නැෂනලිටි එක තියෙන PMET එම්ප්ලොයිස්ලා 5%කට වඩා අඩුවෙන් ඉන්නවා නම් පොයින්ට් 20ක් earn කරගන්න පුළුවන්. සිංගප්පූරුවේ ගොඩක් කම්පැනිවල ශ්‍රී ලංකාවේ අය අඩු නිසා ගොඩක් වෙලාවට ලංකාවේ අයට මේ පොයින්ට් 20ම හම්බ වෙනවා. ඊළඟට ෆර්ම් එකට දාලා අනිත් ක්‍රයිටීරියා එක තමයි support for local employment කියන්නේ. මේකෙදි ෆර්ම් එකේ ඉන්න local PMETs ලගේ percentage එක අනුව තමයි points ලැබෙන ප්‍රමාණය තීරණය වෙන්නේ. උදාහරණයක් විදිහට ඔයා ඇප්ලයි කරන කම්පැනි එකේ local PMETs ලා ගොඩක් ඉන්නව නම් ඔයාට පොයින්ට් 20ම හම්බ වෙන්න ලොකු chance එකක් තියෙනවා. ඔයාගේ employment pass application එකට මේ ක්‍රයිටීරියා හතරෙන්ම පොයින්ට් 40ක් ලැබුණොත් කොම්පස් එක පාස් වෙන්න පුළුවන්. බැරි වෙලාවත් මේ ක්‍රයිටීරියා වලට අනුව කොම්පස් එක පාස් වුණේ නැතොත් තව පොයින්ට් ගන්න පුළුවන් බෝනස් ක්‍රයිටීරියා දෙකක් හඳුන්වලා දීලා තියෙනවා. ස්කිල්ස් බෝනස් කියන්නේ කැන්ඩිඩේට්ගේ පැත්තෙන් පොයින්ට්ස් earn කරගන්න පුළුවන් විදිහට හඳුන්වලා දුන්න බෝනස් ක්‍රයිටීරියා එකක්. මේකෙදි ඔයාගේ ජොබ් එක සිංගප්පූරුවේ ෂෝටේජ් ඔකියුපේෂන් ලිස්ට් එකේ තියෙනවා නම් ලකුණු හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි මේකෙදිත් ෆර්ම් එකේ ඉන්න PMET ලගේ නැෂනලිටි එක අනුවත් ඔයාට ලැබෙන ලකුණු ගාන තීරණය වෙනවා. මේ ෂෝටේජ් ඔකියුපේෂන් ලිස්ට් එක ගැන විස්තර තියෙන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. අනිත් බෝනස් ක්‍රයිටීරියා එක තමයි ස්ට්‍රැටජික් ඉකොනොමික් ප්‍රයොරිටිස් බෝනස් කියන්නේ. ෆර්ම් එක ගවර්න්මන්ට් එකත් එක්ක තියෙන පාර්ට්නර්ෂිප් එක මත තමයි මේකෙදි ලැබෙන ලකුණු ප්‍රමාණය තීරණය වෙන්නේ. ඔයාලට මේ දේවල් ගැන වැඩි විස්තර MOM වෙබ්සයිට් එකෙන් බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු S-පාස් එකක් කියන්නේ මොකක්ද කියලා. අලුත්ම අප්ඩේට් එකට අනුව S-පාස් එකක් දෙන්නේ E-පාස් ක්‍රයිටීරියා සම්පූර්ණ කරගන්න බැරි වුණ ස්කිල්ඩ් වර්කර්ස්ලා. ඒ කියන්නේ APT ලට. මෙතන APT ලා කියලා හඳුන්වන්නේ Associate Professionals and Technicians කියන අයට. ඒ වගේම මේකෙදි මිනිමම් සැලරි එක වෙන්නේ සිංගප්පූරු ඩොලර්ස් 3150යි. ෆයිනෑන්ෂල් සෙට් එකේ අයගේ මිනිමම් සැලරි එක සිංගප්පූරු ඩොලර්ස් 3650ක් වෙනවා. මේ සැලරි රේන්ජ් එක 2025 දී ආයෙ රිනිව් වෙනවා. E-පාස් එකේදී වගේම S-පාස් එකේදී මේ කිව්ව මිනිමම් සැලරි රේන්ජ් එක ඔයාගේ වයසත් ලෝකල් APT ලගේ සැලරි එකත් මත වෙනස් වෙනවා. උපරිම අවුරුදු 2ක කාලයකට තමයි මේ S-පාස් එක ලැබෙන්නේ. කම්පැනි එකට S-පාස් එකක් දෙන්න පුළුවන් කෝටා එකක් තියෙනවා. E-පාස් වලට එහෙම කෝටා එකක් නැහැ. ඔයාට තියෙන එඩියුකේෂන් ක්වොලිෆිකේෂන්ස්, වර්ක් එක්ස්පීරියන්ස්, ඒ වගේම ඔයාගේ වයස අනුව ඔයාට හම්බ වෙන්න ඕනි මිනිමම් සැලරි එක self assessment tool එකෙන් කැල්කියුලේට් වෙනවා. MOM වෙබ්සයිට් එකේ තියෙනවා අපේ ක්වොලිෆිකේෂන්ස් අනුව අපි මොන පාස් එකටද එලිජිබල් වෙන්නේ කියලා හොයාගන්න පුළුවන් self assessment tool එක. කලින් නම් මේ self assessment tool එක use කරලා අපිටම තනියෙන් assessment එක කරගන්න පුළුවන්කම තිබුණා. හැබැයි 2023 සැප්තැම්බර් 1 වෙනිදා ඉඳන් ආපු අලුත්ම අප්ඩේට් එකත් එක්ක ඒ tool එක use කරන්න පුළුවන් වෙන්නේ employerටයි employment agentලටයි විතරයි. ගොඩක් වෙලාවට ඔයාට හම්බ වෙන්නේ S-පාස් එකක්ද E-පාස් එකක්ද කියන එක තීරණය වෙන්නේ ඔයාට හම්බ වෙන සැලරි එක මත. සරලව කියනවා නම් SAT tool එකෙන් කැල්කියුලේට් වෙන E-පාස් එකට එලිජිබල් මිනිමම් සැලරි එකට වඩා ඔයාගේ ඇක්චුවල් සැලරි එක වැඩි නම්
E-පාස් එකයි S-පාස් එකයි දෙකෙන් ඕනිම එකකට ඔයා එලිජිබල් වෙනවා. එහෙම අවස්ථාවලදී ගොඩක් වෙලාවට ඔයාට ලැබෙන්නේ E-පාස් එකක්. එහෙම නැත්නම් ඔයාගේ ඇක්චුවල් සැලරි එක SAT ටූල් එකෙන් කැල්කියුලේට් වෙන S-පාස් එකට එලිජිබල් මිනිමම් සැලරි එකට වඩා වැඩි නම් S-පාස් එකක් තමයි ඔයාට හම්බ වෙන්නේ. E-පාස් එකක් හරි S-පාස් එකක් හරි ලැබුණොත් ඔයාට පුළුවන් ඔයාගේ ඩිපෙන්ඩන්ස්ලා සිංගප්පූරුවට එක් කරගෙන එන්න. හැබැයි ඔයා ඩිපෙන්ඩන්ට් කෙනෙක් සිංගප්පූරුවට එක් කරගෙන එනවා නම් ඔයාට මිනිමම් සිංගප්පූරු ඩොලර්ස් 6000ක සැලරි එකක් තියෙන්න ඕනි. මේ රික්වයර්මන්ට් එක E-පාස් එකටයි S-පාස් එකටයි දෙකටම පොදුයි. මේ ඩිපෙන්ඩන්ට් පාස් එක යටතේ ඔයාලට පුළුවන් ඔයාලා ලීගලි මැරි කරලා ඉන්න ස්පවුස් වයි ඔයාගේ අවුරුදු 21කට අඩු අන්මැරිඩ් චිල්ඩ්‍රන්ස් ලවයි ඔයා ලීගලි ඇඩප්ට් කරපු දරුවෝ ඉන්නව නම් මෙයාලවයි සිංගප්පූරුවට ගෙන්නව ගන්න. ඒ වගේම මතක තියාගන්න ඕනි දෙයක් තමයි මේ ඩිපෙන්ඩන්ට් පාස් හෝල්ඩර්ස්ලට ඩිපෙන්ඩන්ට් පාස් එකෙන් සිංගප්පූරුවේ ලීගලි වර්ක් කරන්න බෑ. දැන් අපි කතා කළේ හයි ස්කිල්ඩ් ඇන්ඩ් ස්කිල්ඩ් වර්කර්ස්ලට හම්බ වෙන පාසස් ගැන. ඊළඟට අපි කතා කරන්නේ non skilled workers. එහෙමත් නැත්නම් domestic workersලට හම්බ වෙන passes ගැන. work permit for migrant domestic worker කියන work permit එකෙන් තමයි ලංකාවේ අය domestic worker කෙනෙක් විදිහට, ඒ කියන්නේ housemaid හරි helper කෙනෙක් හරි විදිහට සිංගප්පූරුවට එන්නේ. අපි දැන් MOM වෙබ්සයිට් එකට ගිහින් බලමු මේ work permit එකට මොනවද තියෙන eligibility requirements කියලා. මේකට අනුව අනිවාර්යයෙන්ම gender එක female වෙන්න ඕනේ. ඒ වගේම work permit application එක දාන වෙලාව වෙනකොට හෙල්පගේ වයස අවුරුදු 23ත් 50ත් අතර වෙන්න ඕන. වයස අවුරුදු 50 හරි ඊට වැඩි හරි හෙල්පර්ස් ලගේ work permit renew කරන්න පුළුවන්කම තියෙන්නේ අවුරුදු 60ක් වෙනකම් විතර. ඒ වගේම මෙතන මෙන්ෂන් කරලා තියෙනවා මොන රටවලින්ද හෙල්පර් කෙනෙක් විදිහට සිංගප්පූරුවට එන්න පුළුවන් කියලා. ඒ රටවල් අතර ශ්‍රී ලංකාවත් තියෙනවා. එඩියුකේෂන් එක අතින් ගත්තොත් මිනිමම් 8 years ෆෝමල් එඩියුකේෂන් එකත් එක්ක පිළිගත් සහතිකයක් තියෙන්න ඕනේ. අපි මේ PDF ඩොකියුමන්ට් එකට ගිහිල්ලා බැලුවොත් ඒකේ මෙන්ෂන් කරලා තියෙනවා එක එක රටවලින් ඉල්ලන එඩියුකේෂන් ක්වොලිෆිකේෂන්ස් මොනවද කියලා. මේකේ ශ්‍රී ලංකාව යටතේ ඉල්ලලා තියෙන්නේ ශ්‍රී ලංකන් ජෙනරල් සර්ටිෆිකේට් ඔෆ් එඩියුකේෂන් ඕඩිනරි ලෙවල් කියලා. ඒ කියන්නේ ඔයා සිංගප්පූරුවට හෙල්පර් කෙනෙක් විදිහට එනවා නම් ඔයා O level දක්වාවත් ඉගෙනගෙන තියෙන්න ඕනි. මේ MOM වෙබ්සයිට් එකේ තියෙන්නේ ගොඩක් අප්ඩේටඩ් ඉන්ෆර්මේෂන්. මේ MOM වෙබ්සයිට් එකට ගිහිල්ලා බැලුවොත් මම මේ කිව්ව දේවල් වලට අමතරව මේ පාසස් ගැන ගොඩක් තොරතුරු ඔයාලට දැනගන්න පුළුවන්. සිංගප්පූරුවට එනවා නම් මම මේ එක්ස්ප්ලේන් කරපු දේවල් වලින් ඔයා මොන පාස් එකටද එලිජිබල් වෙන්නේ කියලා ඔයාලට පොඩි හරි අදහසක් එන්න ඇති කියලා මම හිතනවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම videos වලට like කරලා comment කරලා යාළුවොත් එක්ක share කරගන්න. දැන් අපි යන්නේ ඔයාලා ගොඩක් උනන්දුවෙන් බලන්න හිටපු segment එකට. ඒ තමයි සිංගප්පූරුවේ job එකක් හොයාගන්නේ කොහොමද කියලා. සිංගප්පූරුවේ job එකක් හොයාගන්න පුළුවන් ක්‍රම කිහිපයක්ම තියෙනවා. ඒකෙන් පළවෙනි එක තමයි ඔයාගේ professional network එක හරහා. ඒ කියන්නේ ඔයාගේ යාළුවෙක් හරි නෑදෑයෙක් හරි සිංගප්පූරුවේ කම්පැනි එක වර්ක් කරනවා නම් එයාට පුළුවන් ඒ කම්පැනි එකේ වේකන්සීස් වලට ඔයාව ඩිරෙක්ට් රෙෆර් කරන්න. මේක තමයි ගොඩක්ම ඉෆෙක්ටිව් මෙතඩ් එක. ඊළඟ විදිහ තමයි ඔන්ලයින් ජොබ් පෝර්ටල් through apply කරලා. ගොඩක් IT සෙක්ටර් එකේ අය මෙහි ජොබ් එකක් හොයාගන්නේ මේ ඔන්ලයින් ජොබ් පෝර්ටල් through apply කරලා තමයි. සිංගප්පූරුවේ මේ විදිහට ජොබ් හොයාගන්න පුළුවන් ජොබ් පෝර්ටල්. එහෙම නැත්නම් වෙබ්සයිට් කීපයක්ම තියෙනවා. ඒ අතරින් ප්‍රධානම එකක් තමයි LinkedIn කියලා කියන්නේ. මේ LinkedIn වෙබ්සයිට් එක through තමයි මගේ හස්බන්ඩ් සිංගප්පූරුවේ ජොබ් එක හොයාගත්තේ. එයා ලංකාවේ ඉඳලාමයි මේ ජොබ්ස් වලට ඇප්ලයි කරේ. දිගටම ජොබ්ස් වලට ඇප්ලයි කරනකොට එයාට කම්පැනිස් දෙකකින් කෝල් කළා. ඊට පස්සේ Zoom හරහා තමයි ඉන්ටර්විව් ප්‍රොසෙස් එක තිබුණේ. මේ විදිහට එයාට ඉන්ටර්විව්ස් රවුන්ඩ් 3ක් තිබුණා. මේ රවුන්ඩ් 3ටම හොඳට ෆේස් කරාට පස්සේ එම්ප්ලොයිමන්ට් පාස් එකක් එක්ක එයාට සිංගප්පූරුවේ සිකියුරිටි ඉන්ජිනියර් කෙනෙක් විදිහට ජොබ් එක හම්බ වුණා. ඒ විදිහට තමයි මගේ හස්බන්ඩ් සිංගප්පූරුවට ආවේ. එයාගේ ඩිපෙන්ඩන්ට් විදිහට තමයි මම සිංගප්පූරුවට ඩිපෙන්ඩන්ට් පාස් එකක් යටතේ ආවේ. අපි ජොබ් එකකට යනකොට ලංකාවේ නම් කම්පැනි එකේ HR ඩිපාර්ට්මන්ට් එක through තමයි ඉන්ටර්විව් ප්‍රොසෙස් කරලා අපිව රෙක්රූට් කරලා ඒ වැඩ ටික කරන්නේ. හැබැයි සිංගප්පූරුවේ පොඩ්ඩක් ඒක වෙනස් වෙනවා.
සිංගප්පූරේ ගොඩක්ම තියෙන්නේ ඒජන්සි through කම්පැනිස් වලට එම්ප්ලොයිස්ලා රෙක්රූට් කරගන්න ක්‍රමයක්. ඩිරෙක්ට් රෙක්රූට් කරගන්නේම නැතුවමත් නෙමෙයි, ඒ වගේවත් මෙහි තියෙනවා. හැබැයි වැඩිපුරම තියෙන්නේ ඒජන්සි through කම්පැනිස් වලට හය කරන ඒවා තමයි. උදාහරණයක් විදිහට කිව්වොත් අපි හිතමු ABC කියලා කන්සල්ටන්සි ඒජන්සි එකක් තියෙනවා. XYZ කියලා බැංක් එකකුත් තියෙනවා. මේ ABC ඒජන්සි එක තමයි අපිව එම්ප්ලොයි කෙනෙක් විදිහට රෙක්රූට් කරන්නේ. හැබැයි අපි වර්ක් කරන්නේ XYZ කියන බැංක් එකේ අවුට්සෝස්ඩ් එම්ප්ලොයි කෙනෙක් විදිහට. අපේ සැලරි එක, වර්ක් පාස් එක වගේ HR රිලේටඩ් දේවල් ඔක්කොම බලන්නේ ඒජන්සි එකේ. හැබැයි වගේ වර්ක් රිලේටඩ් දේවල් තියෙන්නේ බැංකුවත් එක්ක. මේ වගේ ඒජන්සි වලින් තමයි ගොඩක් වෙලාවට අර මං කලින් කිව්ව වෙබ්සයිට් වල ජොබ් වේකන්සීස් දාන්න. මගේ හස්බන්ඩුත් ඉස්සෙල්ලම මෙහාට ආවේ ඒ වගේ ඒජන්සි එකක් through වැඩ කරන ගවර්න්මන්ට් ඉන්ස්ටිටියුට් එකකට සම්බන්ධ ජොබ් එකකට තමයි. ඒ ඇවිල්ලා ටික කාලයකට පස්සේ එයා ඒජන්සි through නැති ඩිරෙක්ට් හයර් කරන පර්මනන්ට් ජොබ් එකකට මාරු වුණා. මේ වගේ ඩිරෙක්ට් හයර් කරන ජොබ් වල බෙනිෆිට්ස් වැඩි. උදාහරණයක් විදිහට ඒ වගේ පර්මනන්ට් ජොබ් කරන අයට හොඳ ඉන්ෂුරන්ස් පැකේජ් එකකුයි බෝනස් එකකුයි හම්බ වෙනවා. ඔයාට ඉස්සෙල්ලම හම්බ වෙන ජොබ් එක ඒජන්සි through ජොබ් එකක් නම් ඔයා ඒ ගැන වොරි වෙන්න එපා. ඉස්සෙල්ලම ඔයා ඒකෙන් සිංගප්පූරුවට ඇවිල්ලා ඉන්න. ඒ විදිහට ඇවිල්ලා ටික කාලයක් ගියට පස්සේ විශේෂයෙන්ම ඔයා IT සෙක්ටර් එකට සම්බන්ධව වැඩ කරන කෙනෙක් නම් ලේසියෙන්ම වෙන ජොබ් එකක් හොයාගන්න පුළුවන්. සිංගප්පූරුවේ මේ විදිහට ජොබ් හොයාගන්න පුළුවන් ජොබ් පෝටල්ස් කීපයක්ම තියෙනවා කියලා මං කලින් කිව්වා. හැමෝම දන්න LinkedIn ඇරුණාම මෙයින් පෝටල් කීපයක්ම මෙහි තියෙනවා. ඒ අතරින් එකක් තමයි Foundit කියලා කියන්නේ. මේකට ඉස්සෙල්ලා කිව්වේ Monster කියලා. ඒ වගේම Indeed, Jobstreet කියන්නේ ඒ විදිහට ජොබ් හොයාගන්න පුළුවන් වෙබ්සයිට් කිහිපයක්. මේ සයිට් වල ලින්ක්ස් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. මේ ජොබ් පෝටල් through ඇප්ලයි කරන්න කලින් ඔයා හොඳ ස්ට්‍රෝං CV එකක් හදාගෙන ඉන්න ඕනේ. ඒ වගේම මේ CV එක ගොඩක් ඩීටේල්ස් තියෙන අප්ඩේටඩ් CV එකක් වෙන්න ඕනේ. මතක ඇතුව මේ CV එක හදනකොට ඔයාගේ ප්‍රොෆෙෂන් එකට අදාළ කීවර්ඩ්ස්, ටෙක්නිකල් ස්කිල්ස් සර්ටිෆිකේෂන්ස් අනිවාර්යයෙන්ම ඉන්ක්ලූඩ් කරන්න. CV එක හදනකොට ChatGPT, Canva වගේ වෙබ්සයිට් යූස් කරලා ඔයාට හොඳ CV එකක් හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ හස්බන්ඩ් ජොබ් වලට ඇප්ලයි කරන්න යූස් කරපු CV එකේ ෆෝමැට් එක. මේ විදිහට CV එකක් හදන හැටි ගැන ෆුල් වීඩියෝ එකක් මම ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එනවා. ඒ නිසා මතක ඇතුව මගේ channel එක subscribe කරලා තියාගන්න. මේ විදිහට CV එකක් හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් අපි අර කිව්ව job portal වලට ගිහිල්ලා account එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාට තියෙන ඔක්කොම qualifications ඒකට add කරලා strong profile එකක් හදාගන්න. මේ විදිහට profile එක හදනකොට ඒකේ එක step එකක් එනවා CV එක upload කරන්න. ඔයා අර කලින් හදාගත්ත CV එක මෙතනදී upload කරන්න. අපේ එක්ස්පීරියන්ස් අනුව LinkedIn එකයි Foundit එකයි තමයි effectiveම job portal දෙක. LinkedIn වලිනුයි Foundit වලිනුයි කොහොමද job එකක් search කරන්න කියලා මම දැන් පෙන්නන්නම්. මේ විදිහට LinkedIn එකට මම මගේ account එකෙන් log වුණා. ඒකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ jobs කියලා තියෙන icon එකක් තියෙනවා. මේ icon එක click කරාට පස්සේ ඔයාලට search කරන්න බලාපොරොත්තු වෙන job title එක හරි keyword එක හරි මෙතනින් enter කරන්න පුළුවන්. ඊළඟට එහා පැත්තෙන් ලොකේෂන් එක එන්ටර් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි බලමු සයිබර් සිකියුරිටි කියලා එන්ටර් කරලා. මේකෙදි මම ලොකේෂන් එක විදිහට දුන්නේ සිංගප්පූර් කියලා. එතකොට මේ වම් පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් සයිබර් සිකියුරිටි වලට සම්බන්ධ available jobs මොනවද කියලා. සමහර jobs වලට LinkedIn එක throughම apply කරන්න පුළුවන්. සමහර jobs වලට apply කරනකොට ඒගොල්ලන්ගේ recruit website එකට direct වෙනවා. මෙතන මේ උඩ තියෙන easy apply කියන එක ක්ලික් කරාම ෆිල්ටර් වෙලා ඉන්නේ LinkedIn එක throughම apply කරන්න පුළුවන් jobs. ඒකෙදි LinkedIn එකෙන්ම ඔයාගේ CV එක යවනවා. ඒක නිසා job වලට apply කරන්න ගොඩක් ලේසි. දැන් අපි මේ එක job එකක් ක්ලික් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. මෙතන දාලා තියෙනවා මේ job එකට අදාළ job responsibilities ටික. ඒ වගේම එයාලා ඉල්ලන experience and qualifications මොනවද කියලා. මෙතන එයාලා මෙන්ෂන් කරලා තියෙන ඒවා ඔයාගේ CV එකට keyword විදිහට include කරන්න පුළුවන් නම් ඔයාගේ CV එක review කරද්දී shortlist වෙන්න තියෙන chance එක වැඩි. මෙතන මේ තියෙන easy apply කියන එක click කරලා මේ job එකට apply කරන්න පුළුවන්.
easy apply කියන බටන් එක ක්ලික් කරාම මේ විදිහට මේල් එකයි, ෆෝන් කන්ට්‍රි කෝඩ් එකයි, මොබයිල් නම්බර් එකයි ෆිල් කරන්න එනවා. ඒ ඩීටේල්ස් ටික ෆිල් කරලා next කියන එක ක්ලික් කරලා ඉස්සරහට ගියාම ඔයාගේ CV එක අප්ලෝඩ් කරන්න එනවා. මෙතනින් ඔයාගේ අප්ඩේටඩ් CV එක අප්ලෝඩ් කරන්න. CV එක අප්ලෝඩ් කරලා next බටන් එක ක්ලික් කරාට පස්සේ මේ විදිහේ ඇඩිෂනල් ක්වෙස්චන් වගේක් අහනවා. සමහර ජොබ් වලට ඇප්ලයි කරනකොට will you now or in the future require sponsorship for employment visa status කියලා ක්වෙස්චන් එකක් අහනවා. මේකට අනිවාර්යයෙන්ම yes කියලා දෙන්න. ෆොරින කෙනෙක් විදිහට සිංගප්පූරුවේ වර්ක් කරන්න නම් අනිවාර්යයෙන්ම අපිට කම්පැනි එකෙන් ස්පොන්සර් කරලා වර්ක් පාස් එකක් තියෙන්න ඕනේ. ඒ නිසා තමයි මේ විදිහේ ක්වෙස්චන් එකක් අහන්නේ. මේ විදිහට අහන ඇඩිෂනල් ක්වෙස්චන්ස් වලට ආන්සර් එක දීලා රිවිව් බටන් එක ක්ලික් කරාට පස්සේ අපි එන්ටර් කරපු ඩීටේල්ස් මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා. මෙතනදී මොනවා හරි ඩීටේල්ස් වෙනස් කරන්න ඕනි නම් එඩිට් කියන එක ක්ලික් කරලා එඩිට් කරගන්න පුළුවන්. ඊට පස්සේ සබ්මිට් ඇප්ලිකේෂන් එක ක්ලික් කරලා ජොබ් එකට ඇප්ලයි කරන්න පුළුවන්. LinkedIn එකේ සමහර ජොබ්ස් වලට ඇප්ලයි කරනකොට recruit වෙබ්සයිට් එකට ඩිරෙක්ට් එනවා. දැන් අපි බලමු ඒ විදිහට recruit වෙබ්සයිට් එකට ඩිරෙක්ට් වෙන ජොබ් එකකට ඇප්ලයි කරන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ ඒ විදිහට recruit වෙබ්සයිට් එකට ගිහිල්ලා ඇප්ලයි කරන්න තියෙන ජොබ් එකක්. මේ විදිහේ ඇප්ලයි කියලා විතරක් තියෙන බටන් එකෙන් ලේසියෙන්ම ඒ වගේ ජොබ්ස් ඔයාලට අඳුනගන්න පුළුවන්. LinkedIn එක through ඇප්ලයි කරන්න තියෙන ජොබ් එකක් නම් මේ බටන් එක පෙන්වන්නේ easy apply කියලා. ඇප්ලයි කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට recruit වෙබ්සයිට් එකට ඩිරෙක්ට් වෙනවා. වෙබ්සයිට් එකේ තියෙන ඇප්ලයි කියන බටන් එක ක්ලික් කරලා ඉස්සෙල්ලාම account එකක් හදාගෙන ඉන්න ඕනේ. ගොඩක් මේ විදිහේ වෙබ්සයිට් වල ඉස්සෙල්ලාම account එක හදලා log වුණාට පස්සේ තමයි job එකට apply කරන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට account එකක් හදලා log වෙලා ඒ වෙබ්සයිට් එකේ යන පිළිවෙලට ඔයාගේ details fill කරගෙන යන්න තමයි තියෙන්නේ. found it එකෙන් job එකට apply කරන්නේ LinkedIn එකේදී apply කරපු විදිහටමයි. LinkedIn එකේ වගේම ඉස්සෙල්ලම මේකෙදිත් ඔයාගේ qualifications දාලා strong profile එකක් හදාගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් ඔයාගේ job එක හරි keyword එක හරි enter කරලා මේ එහා පැත්තෙන් location එක enter කරන්න පුළුවන්. ඒ වගේම මෙතනින් experience years ගානත් enter කරලා search කරන්න පුළුවන්. LinkedIn එකේදී easy apply වගේම found it එකේදී තියෙන්නේ quick apply කියලා. මෙතනින් මේ quick apply on කරගෙන job search කළොත් කරදරයක් නැතුවම found it එක හරහාම ඔයාට job එකට apply කරන්න පුළුවන්. තව මොනවා හරි ඔයගොල්ලන්ට මේ ගැන දැනගන්න තියෙනවා නම් හරි අපහැදිලි දෙයක් හරි තියෙනවා නම් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයි හම්බෙමු.